අපි අද ඉගෙන ගන්න යනවා වාක්‍ය රටාවක්, මොකක් හරි දෙයක් අනාගතයේදී කරොත් හොඳයි කියලා කියන්නේ කොහොමද කියන ඉගෙන ගන්න යනවා. You had better, she had better, had better කියන සෙන්ටෙන්ස් පැටර්න් එක ඉගෙන ගන්න යනවා. You had better go now. ඔයා දැන් ගියොත් හොඳයි. එහෙම කියලා කියන්න පුළුවන්. තව ඔයා පාඩම් කරොත් හොඳයි කියලා කොහොමද කියන්නේ අපි? You had better study now. තව ඔයා සෙල්ලම් කරොත් හොඳයි. You had better play. අන්න ඒ වගේ වාක්‍ය පාවිච්චි කරන්න පුළුවන්. අනාගත කාලයෙන් තමයි ඒක වෙන්නේ. මොකක් හරි දෙයක් කරොත් හොඳයි ඔයා මේ වෙලාවේ කියලා කාට හරි කියන්න පුළුවන් ඒ වාක්‍ය නීතිය පාවිච්චි කරලා. You had better, she had better. ඒක තමයි පාවිච්චි කරන්න ඕන.